ඉතාමත් අඩු මුදලකට කෑලිත් ගොඩක්ම අඩුවෙන් තියෙන හොඳ කොලිටි සවුන්ඩ් එකක් තියෙන 5 වෝල්ට් වලින් වැඩ කරන සරලව හදන්න පුළුවන් ඇම්ප් එකක් හදන හැටි තමයි අද මේ වීඩියෝ එක ඔයාලට අරගෙන ඉන්නේ. Work, never tell, keep your head down, find what you love and excel, yeah. Push and pull and repel any hate, go create what you want, feel compelled, yeah. And once you finally get it ආයිබෝවන් වල හැමෝටම ඔන්න ඉතින් ගොඩක් දෙනෙක් පහුගිය දවස්වල වීඩියෝ එකක් ඉල්ලුවා මේ 5 වෝල්ට් වලින් වැඩ කරන ඇම්ප්ලිෆයර් එකක් හදන හැටි කියලා දෙන්න කියලා. ඉතින් ඒ වීඩියෝ එක තමයි අද මම ඔයාලට මේ අරගෙන ආවේ. ඉතින් එහෙනම් වැඩි කතා නැතුව අපි අද වීඩියෝ එකට යමු 5 වෝල්ට් වලින් වැඩ කරන මේ පුංචි ඇම්ප්ලිෆයර් එක හදාගන්නේ කොහොමද කියලා බලන්න. හරි එහෙනම් අපි වැඩේ පටන් ගමු. ඔයාලට පේනවා ඇති මගේ අතේ තියෙනවා දැන් printed board එකක්. මේකට මේ IC board කියලා කියනවා. මේකේ ඔයාලට පේනවා මේ line තියෙන හැටි. මේ කෙලින් අතර තියෙන්නේ. මෙතනින් මේ වෙලා තියෙනවා මේ හැම තැනකින්ම. මේ board වල හදන හැටි මම කලින් කියලා දුන්නා ඔයාලට. ඒ විදිහට මම අද මේ පුංචි amplifier එක හදන හැටි තමයි කියලා දෙන්න හදන්නේ. මේ තියෙන අද amp එක සඳහා යොදා ගන්න IC එක TDA7056 කියන IC එක තමයි අද මේ ඇම්ප්ලිෆයර් එක හදන්නේ. ඉතින් මේකේ මේ පින් ටික ඔයාලට පේනවා මේ විදිහට තියෙන්නේ. බෝඩ් එකේ මේ අතර තමයි ලයින් තියෙන්නේ. ඒක මම මේ පැත්තෙන් මෙන්න මේ හරියෙන් දා ගන්නවා මේ විදිහට. ඔයාලට පේන්නේ නැති මේ පින් කෙලින් තමයි දැන් ලයින් තියෙන්නේ පාත් ටික. ඔක්කොම තියෙන්නේ මේ විදිහට. හරි මුලින්ම මේ IC එක මම දැන් මේක පාස් ගන්නවා. IC එක පාස් කරලා ඉවරනට පස්සේ හොඳට බලන්න මේ පින් එකකට එකක් වෙන වෙලා හොඳට තියෙනවද කියලා ෂෝට් වෙන්නේ නැතුව. එහෙම තිබුණොත් ඊයන් ගෑවිලා හරි මේ තිබුණොත් කපලා හරි අයින් කරගන්න බලන්න. හරි ඔන්න IC එක පාස් ගත්තා. හරි එහෙනම් මේ PCB board එකේ ඉතුරු කැල් ටික දාන්න පටන් ගමු. ඔයාලට මතක ඇති මේ IC එක දාන්න කලින් මම පෙන්නුවා මේ හැම පින් එකක් ගානෙම මේ අතට කෙලින් වෙනම printed line තියෙනවා එහා පැත්තේ. මේ IC එකේ 4 වෙනි පින් එකයි 7 වෙනි පින් එකයි අපි එකට එකතු කරගන්න ඕන. මොකද 4 වෙනි පින් එකයි 7 වෙනි පින් එකයි තමයි ඍණ සප්ලයි ලබා දෙන්න තියෙන්නේ. එතකොට මේ අපිට පුළුවන් මේ ලයින් එක මේ තියෙන්නේ පළවෙනි එක, දෙවෙනි එක, තුන්වෙනි එක, හතරවෙනි එක මේ තියෙන්නේ. ඊට පස්සේ 4 මෙතන නම් 5 6 7. මේ ලයින් එකේ ඉඳලා මේ ලයින් එකට කම්බියකින් පුළුවන් අපිට ලයින් එක එකතු කරගන්න. ඒකට මම මේ විදිහට resistor condenser වලින් කැපෙන පින් එකක් අරගෙන 4 වෙනි පින් එකයි 4 වෙනි පින් එකයි 7 වෙනි පින් එකයි මේ විදිහට එකතු කරගන්නවා. නැවත ගණන් කරලා බලන්න හරියද කියලා. 1 2 3 4. 4 වෙනි ලයින් එක 5 6 7. 4 මෙතන තියෙන්නේ 5 6 7. 7 වෙනි ලයින් එකේ මේ තියෙන්නේ. පැහැදිලි ඇති මං හිතන්නේ. විදියට හරි මේක එහා පැත්තෙන් පාස ගත්තට පස්සේ පාත් එකක් ගානේ ෂෝට් නොවෙන්න ඔය විදියට පාස ගන්න තමයි තියෙන්නේ. හරි ඊළඟට මේකේ ඔඩියෝ සිග්නල් ඉන්පුට් එක විදියට තියෙන්නේ IC එකේ 3 වෙනි පින් එකට තමයි ඔඩියෝ සිග්නල් එක ලබා දෙන්න තියෙන්නේ. ඒකත් අර වගේ තමයි මෙතන 1 2 3 3 වෙනි පාත් එක මේ 3 වෙනි පින් එක. එතනට 2 UF කන්ඩන්සරේ මේ තියෙන්නේ ඍණ මොකුත් සටහන් වෙලා නැති පැත්ත ධන. දිග පින් එක ධන විදියටත් හඳුනා ගන්න පුළුවන්. ධන පැත්ත 3 වෙනි පින් එකටත් මේ විදියට ඉතුරු පින් එක මම මේ පාත් නැති ලයින් එකකට මේ විදියට දා ගන්නවා. මේ ලයින් එකේ පාත් එකක් නැහැ. IC එකට සම්බන්ධයක් නැහැ මේ පාත් එක. ඒක ඍණ පැත්ත මේ විදියට දා ගන්නවා. මේ විදියට. ඒකත් සුපුරුදු පරිදි අර විදියට පාස් ගන්න තියෙන්නේ. හරි ඊළඟට මේ 4.7 K resistor එකක් අවශ්‍ය වෙනවා. ඒකේ color code එක කහ දම් රතු විදියට තියෙනවා. ඉතින් මේක වොට් කාලා වගේ යොදා ගන්න පුළුවන්. මේකේ පැත්තක් මොකුත් නැහැ. කැමති පැත්තක් යොදා ගන්න පුළුවන්. මේක මේ ඉන්පුට් එක දාපු තැන කන්ඩන්සර් එක කියන්නේ මේ මෙතන එළියේ තියෙන පාත් එක ගාවට එක පැත්තකුත් අනිත් පැත්ත මේ මෙතන තියෙන 4 වෙනි පින් එකයි 7 වෙනි පින් එකයි පාස්සපු මෙතනට හෝ මෙතනට මේ පාත් එකට අනිත් පැත්ත දා ගන්න තියෙන්නේ. මොකද ඒක රින සප්ලයි වලට තමයි යන්නේ. ඒ නිසා මේ විදිහට අපිට ඒක
දාගන්න පුළුවන්. ඒකත් සුපුරුදු පරිදි අර පැත්තට පාස ගන්න පුළුවන්. මේ ඉන්පුට් එකට තමයි රෙසිස්ටරේ සම්බන්ධ වෙන්නේ අනිත් පැත්ත රින සප්ලයි වලට. හරි මේක ස්මූත් කැපැසිටර් විදිහටම යොදා ගන්නවා. මං ගාව දැනට තිබුණේ 470යි වෝල්ට් 35 වගේ කන්ඩන්සරයක්. මේක වෝල්ට් 16 තිබුණත් හොඳටම ප්‍රමාණවත්. හරි මේ කන්ඩන්සර් එක ස්මූත් කැපැසිටර් විදිහට යොදාගන්නේ. ඒකේ ධන පැත්ත තමයි මේ තියෙන්නේ. රින පැත්ත තමයි මේ ලයින් එක තියෙන්නේ. අර වගේම තමයි දිග පින් එක ධන, කොට පින් එක රින. මේ IC එකේ දෙවෙනි පින් එක තමයි ධන විදිහට තියෙන්නේ. එතකොට පළවෙනි පින් එක මෙන්න මෙතෙන්ට එන්නේ. මෙතන දෙක. මේ දෙවෙනි පින් එක තියෙන්න මේ තියෙන්නේ මේ පළවෙනි පින් එක. දෙවෙනි පින් එකට ධන එන විදිහටත් මේ විදිහට රින පැත්ත මේ පාත් දෙකෙන් එකක් එන තැනට මේ විදිහට දා ගන්න පුළුවන් අපිට. මම මේ විදිහට දා ගන්නවා මේම ඔය විදිහට. පැහැදිලි ඇති මම හිතන්නේ ඔයාලට. හරි ඊළඟට ඔයාලට පැහැදිලිව පේනවද දන්නේ නැහැ. ඊළඟට මේ IC එකේ පස්වෙනි පින් එක. ඔයාලට මතකයි මෙන්න මේ කම්බිය මෙතනින් දාපු තැන මේක 4 ඊළඟට 5. මෙතන පස්වෙනි එක IC එකේ පස්වෙනි පින් එකට මේක මෙන්න මේ කන්ඩන්සර් එකේ ධන එන විදියට කන්ඩන්සර් වැලියු එක 1 UF වෝල්ට් 50 මේ තියෙන ධන මේ තියෙන්නේ පස්වෙනි පින්නේ. පස්වෙනි පින් එකට කන්ඩන්සරේ ධන අනිත් පැත්ත ඊන පැත්ත ඊන සප්ලයි. ඒ කියන්නේ හතරවෙනි පින් එකට හෝ හත්වෙනි පින් එක පාස් මෙතනට මෙන්න මේ විදියට දා ගන්නවා. අපි මේ කැලේ ටික මේ පැත්තෙන් පාස් කරගෙන ඉදිමු. මෙතන ධන ඍණ සප්ලයි විදියට මෙන්න මේ කන්ඩන්සර් එකේ ධන ඍණ ගාවට මේ මෙතෙන්ට වයර් පාස් කරන්න පුළුවන්. මෙන්න මම මෙන්න මේ වගේ පින් දෙකක් දා ගන්නවා දැන්. හරියට පේනවා ඒක ස්මූත් කැපැසිටර් එකේ ඍණ ධන පැත්තටත් ඒ වගේ එකක් දා ගන්නවා දැන්. ධන පැත්තටත් එකක් දාගත්තා. හරි මේ දෙක මේ පැත්තෙන් පාස් කරගමු. මේ ඇම්ප් එකේ ස්පීකර් අවුට්පුට් එක විදිහට තියෙන්නේ 6යි 8යි පින් එක. මේක ඔක්කොම 9යි තියෙන්නේ. මේ පින් එක එකක්. එතකොට මෙතන 8 මේක ඇරලා මෙන්න මේ පින් එක. මේකටයි පින් දෙකක් දාගමු. ඔයාලට මේව දාගන්න බැරි නම් මේ කෙලින්ම වයර් පාස් ගන්න. මම ඉතින් මේක මේ පහසුවෙන් පාස් ගන්න පුළුවන් නිසා තමයි මේ විදිහට දාගන්නේ. 8 වෙනි පින් එක නේද? ඔව් මේ කෙලින්ම ඉර මේක 8 මේ 9. එතකොට මේ පැත්තෙන් එකක් කරලා මෙන්න මේක. ස්පීකර් අවුට්පුට් එක. දැන් තියෙන ඉන්පුට් එක. දැන් තියෙන මේ ඉන්පුට් එක මෙන්න මෙතන. එතෙන්ටත් පින් එකක් දාගන්න. හරි ඉන්පුට් එකටත් දාගත්ත අපිට පින් එකක්. මෙතන ස්පීකර් අවුට්පුට් එක. මෙතන ධන ඍණ. මෙතන ඉන්පුට් එක. ඔඩියෝ ඉන්පුට් එක. හරි වයර් පාස්ලා චෙක් කරලා බලමු වැඩ කරනවද කියලා. මේකට මම මේ හීට් සින්ක් එකකුත් මෙතෙන්ට අල්ල ගන්නවා. හරි හීට් සින්ක් එකත් මේ විදිහට අල්ලගත්තා. දැන් මේකේ වයර් ටික පාස් කරලා බලමු වැඩ කරනවද කියලා. ස්පීකරේ සඳහා මම මෙන්න මේ පොඩි ස්පීකරය මේකට අමුණ ගන්නවා. මේකේ වොට් 3ක් වගේ තියෙන නිසා මේක හොඳටම ප්‍රමාණවත්. සප්ලයි දාන සප්ලයි ඍණ. හරි මේකට 5 වෝල්ට් දීලා බලමු මේ ඇම්ප් එක වැඩ කරනවද කියලා. ඔන්න ඉතින් මේ මම මේකට සප්ලයි දෙන්න මේ 5 වෝල්ට් රෙගුලේටර් IC එක කරා තමයි දෙන්න වල පේන්නේ ඇති. 5 වෝල්ට් රෙගුලේටර් IC එක පාවිච්චි කරන හැටි ඔයාලා දන්නවා ඇති. පළවෙනි පින් එක වෝල්ටේජ් ඉන්පුට්, මැද ග්‍රවුන්ඩ්, මේ පැත්ත තමයි අවුට්පුට් එක. ඒ අවුට්පුට් එක මම මේ විදිහට ඇම්ප් එකට දීලා තියෙනවා. ඉතින් තව දෙයක් කියන්න ඕන මේකේ මේ මම මෙතන මේ
වෝල්ට් 5 රෙගුලේටර් IC එකක් දාලා මේකට සප්ලයි දුන්නේ. මේ මං ගාව මේ වෙලාවේ වෝල්ට් 5 සප්ලයි එකක් නැති නිසා මේ ඔයාලට පුළුවන් මොබයිල් ෆෝන් චාර්ජරයකින් උනත් සප්ලයි එකක් අරගෙන මේකට ලබා දෙන්න. මේක වෝල්ට් 5න් වැඩ කරනවා කියලා පෙන්වන්න ඕන නිසා තමයි මම මේ විදිහට වෝල්ට් 12ක් හෝ 15ක් වෝල්ට් 5ට කන්වර්ට් කරන මේ 78.5 කියන IC එකේ වෝල්ට් 5 හදලම මේකට අරගෙන තියෙන්නේ. ඉතින් මේ ගැන මුකුත් හිතන්න දෙයක් නැහැ. ඔයාට වෝල්ට් 5ක් මේ සර්කිට් එක මේ ඇම්ප් එකට දීලා ඔයාට පුළුවන් මේ ඇම්ප් එක ඔන් කරගෙන සාමාන්‍ය ඔයාට MP3 ප්ලේයර් එකක් වගේ එකක් Bluetooth ප්ලේයර් එකක් වගේ එකක් මේ වගේ පුංචි ස්පීකර් බොක්ස් එකකට සෙට් කරගෙන හොඳ සද්දයක් ඇතුව හදාගන්න. ඉතින් එහෙනම් අපි මේක ඉන්පුට් එකටත් මේ වයර් එකක් පාස් කරලා බලමු මේකට 5 වෝල්ට් දුන්නට පස්සේ කොහොම සද්දයක් අපට ලබා ගන්න පුළුවන්ද කියලා. ඒ වගේම තව දෙයක් මේ සර්කිට් බෝඩ් මේ විදිහට හදලා මේ මේසයක් උඩ වගේ එහෙම තියන්න යන්න එපා. මේ යටිපැත්තේ පින්ටඩ් එක ගෑවුනාට පස්සේ නොයිස් එකක් අර එහෙමෙන් එන්න පුළුවන්. ඉතින් මේක පුළුවන් නම් ස්පොන්ජ් ෂීට් එකක් වගේ උඩ තියාගන්න. නැත්නම් මේක සාමාන්‍ය උසකට හිටින විදිහට මොකක් හෝ කේසින් එක වගේ හයි කරගන්න බලන්න. එතකොට අමතර එන නොයිස් පවා අපට අවම කරගන්න පුළුවන්. ඒත් එක්කම මෙතන ඔයාලට පේනවා ඇති මේකට දාලා තියෙන මම 470 UF වෝල්ට් 35. ඉතින් මේක වෝල්ට් 35ම අවශ්‍ය නැහැ. වෝල්ට් 16 වගේ තිබුණම හොඳටම ඇති. සහ මේ නොයිස් ගතිය ටිකක් වැඩිපුර ඒවි මේ 470 වගේ කන්ඩෙන්සර් එකක් කියන්නේ ස්මූත් මදි. ඉතින් මේක 2200 1000 ඒ වගේ ලොකු කැප් එකක් දාගන්න බලන්න වෝල්ට් 16න්. එතකොට ගොඩක් නොයිස් ගතිය අපිට අඩු කරගන්න පුළුවන්. හරි ඒ වගේ දේවලුත් එක්ක එකතු කරමින් අපි බලමු එහෙනම් මේකට USB kit එකෙන් හෝ amplifier එකකින් sound එකක් input කරලා කොහොමද කියලා. amp එකේ රිනයි IC එකේ මැද පෙන්න එක රිනයි. මම දැන් මේකට voltage input කරනවා. දාන මෙතනින් වෝල්ට් 5 ඇදලා තමයි දැන් මේකට යන්නේ. ස්පීකර් වයර් එක අමුණලා තියෙන්නේ. සප්ලයි ලබා දෙන්න. අර පේනද දැන් සප්ලයි එක තියෙන්නේ. මේ තියෙන ඉන්පුට් එක. ඇම්ප් එක වැඩ කරනවාට පේන සුපිරියට. අපි මේකට මොබයිල් ෆෝන් එකකින් වගේ එකකින් සවුන්ඩ් ඉන්පුට් එකක් දීලා බලමු කොහොමද කියලා. ඒ වගේම මේකේ නොයිස් එහෙම එන්න ගත්තොත් ඔයාලට මේකේ ධනරින වලට ඒ කියන්නේ මේ ස්මූත් කැපැසිටර් එක දාගත්ත තැනට මේ වගේ 104 මයිලර් කැපැසිටර් එකක් මේ ඉලෙක්ට්‍රෝලයිට් කන්ඩෙන්සර් එකේ ධනරින වලට මේ මෙතනට දාගන්න. එතකොට ටිකක් නොයිස් එක මගහරව ගන්න පුළුවන් මේ කන්ඩෙන්සර් මේ ධනරින වලට මේ විදිහට දාලා පාස් ගත්තම. හරි කොහකටත් අපි එකක් මෙතෙන්ට දාගමු මේ විදිහට. AUX කේබල් එකක් S0 ජැක් එක. ඒකේ ඔයාලා දන්නවා ග්‍රවුන්ඩ් එකත් එක්ක මේ විදිහට LR දෙකක් එනවා. ඉතින් මේක මොනෝනි ඇම්ප් එක සයිඩ් එකක්. ඒ කියන්නේ R එක අමුණලා තියෙනවා. L එක ග්‍රවුන්ඩ් එක මෙතන තියෙනවා. ඒක මම මේ වීඩියෝ එකට ගත්තේ නැතුණාට මේ පාත් එක මේ විදිහට ඇතුලෙන් මෙතෙන්ට එනකන් තියෙනවා. මෙතන දාලා රින සප්ලයි වලට මෙතන කම්බියක් දාලා තියෙනවා. මේක එන audio input එක. හරි supply දීලා බලමු. play කරමු. සාද්ද වැඩි ෆෝන් එකේ උපරිම අඩු කරලත් preamp එක වගේ මේක අදිනවා ගොඩක්. මෙතෙන්ට control එකක් දාන්නම් වෙනවා. control එකකුත් අමුණගමු. සද්ද අඩු වැඩි කරලා එතකොට බලාගතයි. noise එක පොඩ්ඩක් එන නිසා මම පංච කැලක් උඩින් තියාගත්තා. මම මෙතනදී මේ වොලියුම් එක අමුණන හැටි එකතු කරන්න යන්නේ නැහැ. මොකද මේ වීඩියෝ එක තවත් ගොඩක් දික් වෙන නිසා ඕනම ඇම්ප්ලිෆයර් එකකට වොලියුම් කන්ට්‍රෝල් එකක් අමුණ ගන්න හැටි කලින් වීඩියෝ ගොඩක් ඒවයින් කියලා දීලා ඇති. ඉතින් ඒ වීඩියෝ එකක් බැලුවොත් ඔයාලට සරලව කන්ට්‍රෝල් එකක් අමුණ ගන්න පුළුවන් වෙයි කියලා. හරි අපි ප්ලේ කරලා බලමු. Work, never tell, keep your head down, find what you love and excel, yeah. Push and pull and repel any hate, go create what you want, feel compelled, yeah. And once you finally get it. ඇත්තම කියනවා නම් අනිත් ඇම්ප් එක බලද්දි මේක වොට් 3ක ඇම්ප්ලිෆයර් එකක් වුණත් සාමාන්‍ය හොඳ තත්ත්වයක තියෙනවා කියලා කියන්න පුළුවන්. මොකද මේ අමතර සද්ද එහෙම අඩුයි සහ හොඳ ක්ලියර් සවුන්ඩ් එකක් තියෙනවා මේ ඇම්ප්ලිෆයර් එකේ.
ඉතින් ඔන්න විදිහට තමයි අද වීඩියෝ එක අවසන් වෙන්නේ. ඉතින් මේ ගැන තවත් මොනවා හරි නොතේරෙන දෙයක් තියෙනවා නම් ඔයාලට මේ වීඩියෝ එක පහලින් කමෙන්ට් කරගෙන යන්න පුළුවන්. ඉතින් ඒ වගේම මේ වීඩියෝ එක ඔයාගේ නොදන්න තවත් කෙනෙකුට වටේවි කියලා හිතනවා නම් එයාලට බලන්න ෂෙයා කරන්න. අද වීඩියෝ එක මෙතනින් ඉවරයි. තවත් මේ වගේම අලුත් වීඩියෝ එකක් අරගෙන ඉක්මනටම එන්නම්.